හායි යාළුවනේ, කොහොමද? මං සෆ්නා. අද මං ඔයාලට ගෙනල්ලා තියෙන්නේ Pixel use කරන හැමෝටම හොඳ ඔෆර් එකක්. ඔව්. Pixel adapter එකයි Pixel cable එකයි තමයි මං මේ අරන් ඇවිල්ලා තියෙන්නේ. මේ Pixel adapter එක 30 watt තමයි වෙන්නේ. USB type C තමයි මේ Pixel adapter එක වෙන්නේ. ඉතින් මේක රුපියල් 1950ක් වෙන්නේ. එතකොට මේ කේබල් එක 30 watt ම තමයි මේ කේබල් එක type C to type C. මේ කේබල් එක වෙන්නේ රුපියල් 650ක්. දැන් මේ දෙකම වෙන වෙනම ගන්නවා නම් ප්‍රයිසස් වෙන්නේ මේක රුපියල් 1950යි මේක රුපියල් 650යි. මේ කේබල් එකයි මේ කියන්නේ මේ කේබල් එකයි මේ ඇඩැප්ටර් එකයි මේ දෙකම එකට ගන්නවා නම් රුපියල් 2500ට ඔයාලට අපෙන් ලබා ගන්න පුළුවන්. All island wide delivery available, cash on delivery available. ඒත් එක්කම සමහරක් කට්ටිය අහලා තිබ්බා ඇයි අපේ මම ඊයේ ඒ කියන්නේ එදා පෙන්නපු ඕඩර්ස් වල දරාස් ලෝගෝ එක තිබ්බේ කියලා. ඉතින් දරාස් ලෝගෝ එක තිබ්බේ මොකද කියලා කිව්වොත් මම දරාස් එකෙත් සෙල් කරනවා. ඔයගොල්ලන්ට දරාස් එකේ ලින්ක් එක ඕන නම් මට මැසේජ් එකක් දාන්න, මං අනිවාර්යයෙන්ම දරාස් එකේ මගේ පේජ් එකේ ලින්ක් එක ඔයගොල්ලන්ට ෂෙයා කරන්න. එහෙනම් යාළුවනේ මාව ෆලෝ නොකරපු කට්ටිය ෆලෝ කරන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. ආයෙ මං එන්නේ කුකින් වීඩියෝ එකක් අරගෙන. එහෙනම් අදට මං සමුගන්නවා ඔයාලා හැමෝටම සුබ දවසක්.